සුබ දවසක් පුංචි යාලා හැමෝටම. අද අපි තවත් අලුත් නිර්මාණයක් කරන්නයි යන්නේ. මම හිතනවා පුංචි යාලා මේකට ගොඩක් කැමති වෙයි කියලා. කොලම්බස් දැනටමත් අද අපි හදන්න යන නිර්මාණය ගැන කියලායි තියෙන්නේ. එහෙනම් අපි වෙනදා වගේම පටන් ගමු. මුලින්ම start project button එක ක්ලික් කරන්න. site එක open වෙනකොට how it works කියන බටන් එක ක්ලික් කරන්න. ඔයා ජංගම දුරකථනය භාවිතා කරන කෙනෙක් නම් rotation on කරලා ජංගම දුරකථනය තිරස්ව තියාගන්න. දැන් ඔයා sprite lab එකට ඇතුල් වෙනවා. දැන් remix කියන බටන් එක ක්ලික් කරන්න. දැන් rename බටන් එක ක්ලික් කරන්න. මෙතනින් ඔයාට ඔයා කරන project එකේ නම වෙනස් කරලා project 25 විදිහට නම ලබා දෙන්න පුළුවන්. දැන් මෙතන තියෙන save බටන් එක ක්ලික් කරන්න. දැන් ඔයා project එක පටන් ගන්න ලෑස්ති.